අර ලෝකෙම තියෙන ලොකුම වීර ක්‍රියාව. මේක. ජෝන් ප්ලේයර් සමාගමෙන් ලංකාවේ ඔය දාරයා වැඩි හින්දා හඳුන්වලා දුන්න මෙහෙම එක ගහන්න ඒවා. ඈ එකක් 160ක් 200ක් විතර එනවා නේ. 160ක් 200ක් ඔය වගේ තියෙනවා දකින්න. එයාලා මේ විතර ඈ බදාගන්න වගේ. එතකොට එහෙම ඒවා තියෙනවා. මේවා ගහන්න යනවා. හරිද? අර මිනිස්සු අච්චර දුක් පහසුවෙන් දෙන එකේ උඹලා පුච්චනවා. කරන මගුලක් කරලා තමන් හම්බ කරනවා. හරි? ගාන රවුමක් ගහපන් තමන් හම්බ කරනවා. අර මිනිස්සු දුක් මහන්සි වෙනවා උඹලට ඉගෙන ගන්න. උඹලට කරන්න එකම දේ ඉගෙන ගන්න එක. ඒක හරියට කරලා ඉවරලා ඒ මිනිස්සුන්ට විභාග පස්සේ සතුටක් දීලා අන්න එදාට දුක් මගුලක් කරපන්. නිකමට මේක තමන්ගේ සල්ලි වලින් කරලා බලපන්. නැත්තම් ඔය දෝණියට සල්ලි කඩේ හෙට අනෙක් කමක් එන්නේ. වැලන්ටයින් දෙනවනේ නේ. දැම්ම ලෑස්ති වෙලා ඉන්නේ. දැම්ම ලෑස්ති වෙලා ඉන්නවා නේ ගෙනියන්න. වැලන්ටයින්. සමහර ඒ වගේම මේ උඹලා සල්ලි වියදම් කරගන්න. එයා දෙමාපිය අහිංසක දෙමාපියන් සල්ලි වියදම් කරගන්න. හරි? ඒකින්ද මේ මීහරක් වැඩ කරන්න කලින් දෙපාරක් තුන් පාරක් හිතන්න. පන්තියකට යන්නේ සල්ලි ගෙවලා නම් ඒ පන්තියේ වැඩ කරන්න. හරි? වැඩ කරලා ඉවර වෙලා අනිත් මගුල් ටික නටා ගන්න. මොකද මං පන්තියේ බයින්නේ නෑ නේ එහෙම. දැකලා මොකද ළමයි කියන්නේ දඟලන එවුන් කෑ ගහන්න ඕනේ. ඒ ඔක්කොම කරලා ඉගෙන ගන්නත් ඕනේ. හැබැයි ඔය කුණුහරුප වැඩ කරන්න එපා. මේ අවසාන දවස කරගන්න. මගේ පන්තියක ඔය ඕනෑම පන්තියක. දැන් ඉස්සරහට එන ඒ ලෙවල් ඒ ලෙවල් වල ඔය නිදහස හම්බ වෙනවා. ඒ හම්බ වෙන නිදහස ඒ විදිහම කරගන්න. වැඩේ කරලා ඉවරලා කරන ඕගොල්ලෝ නටා ගන්න. හරි? නිකන් කාලකණ්ණි වෙන්න එපා. අර දුක් විඳින මිනිස්සුන්ගේ සල්ලි පුච්චන්න එපා. සල්ලි නිකන් අර මොනවාද වගේ දේවල් වලට දාන්න එපා. ඒකෙන්ද වැඩක් කරන්න. හරි? තමන් හිතලා බලන්න, හිතලා බලන්න තමන් ඒ ගන්න ගණන්ට සාධාරණයක් කරනවද කියලා. දවසට 500 ගාන හැදුවත් උඹලා එළියට යන්න සල්ලි දෙනවනේ. දවසට 500 ගාන හැදුවත් උඹලට මාසෙට 15,000ක් දෙනවා. 30,000 පඩි කරනවා, පඩි විභාගයක් උඹලට දෙනවා..